නිසා ටෙක් ඇකඩමි YouTube channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ pop-up subscribe button එකක් හදාගන්න කොහොමද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාම pop-up subscribe button එක. ඒ වගේ එකක් හදන විදිය තමයි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තමයි අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතුපට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon click කරලා all කියන එක දාලා තියාගත්තාම මම මෙයාගේ වීඩියෝ දාපු ගාම ඔයාලට notification ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් අපි බලමු කොහොමද pop-up subscribe button එකක් හදාගන්න කියලා. අපි pop-up subscribe button එකක් හදාගන්න pop-up subscribe button template එක download කරගන්න ඕනේ. මම ඒකට පල්ලෙහා comment section එකේ pin කරලා දිනවා comment එකක්. එන්න එකේ තියෙන link එකෙන් ගිහිල්ලා pop-up subscribe button template එක download කරගන්න. මම දැන් download කරගෙන තියෙන්නේ. අපි වීඩියෝ එක edit කරන්න use කරන්නේ KineMaster කියන app එක. මේ pop-up subscribe button එක අපි පළවෙනියෙන්ම හදලා ඉවර වෙලා තමයි අපි වීඩියෝ එකට green screen අයින් කරලා දාන්න ඕනේ. අපි එහෙනම් දැන් KineMaster app එක open කරගමු. හරි මම දැන් open කරගත්ත KineMaster app එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මැද ධන ලකුණු ටච් කරන්න. ඊට පස්සේ මේ 16:9කින් size එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලගේ gallery එකේ තියෙන photo video එනවා. ඔයාලට පුළුවන් මෙතනින් background එක පළවෙනියෙන් තෝරන්න ඔයාලා. මේක නිකන් දාන්න ඕනේ background එක නැත්නම් අපි අර template එක දාද්දි ඒක හරියට හදා ගන්න බැරුව යනවා. දැන් මෙහෙම සුදු පාට background එකක් දැම්මට පස්සේ ඔයාලා layer කියන එකට යන්න. ඊට පස්සේ media වලට ගිහලා එතනින් අර ඔයාලා download කරපු template එක ගන්න. හරි මම දැන් download කරගත්ත subscribe button template එක දාගත්තා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මේක දැන් අපි දැන් ලොකු කරලා හදාගමු. දැන් මම ඔයාලට play කරලා පෙන්නන්නම්. දැන් අපි බලමු කොහොමද මේකට අපේ logo එකයි channel name එකයි දාන්නේ කියලා. ඔයාලා දැන් ආයෙමත් දැන් මෙහෙම මුලට ඇවිල්ලා layer කියන එකට ගිහිල්ලා ඔයාලගේ channel එකේ logo එක තෝරගන්න. හරි මම දැන් logo එකක් දාගත්තා. ඊට පස්සේ ඔයාලා මේක crop කරගන්න. දැන් මෙහෙම logo එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ option වගේක් බලා ගන්න පුළුවන්. එතන cropping කියලා දෙන එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ ටික් එක ඕන් කරන්න. ඊට පස්සේ shape කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න එතන මේ ball එක ටච් කරන්න. එතකොට ඒක රවුමට එනවා. ඊට පස්සේ දැන් ඒක පොඩි කරගන්න. දැන් මෙහෙම වීඩියෝ එක යවලා මෙහෙම යවලා subscribe button එක උඩට ආවට පස්සේ template එක උඩට ආවට පස්සේ දැන් මේක පොඩි කරගන්න logo එක. ඊට පස්සේ මෙන්න මෙහෙම තියන්න logo එක දැන් ඒතකොට ගානට තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ logo එක තියෙන තීරුව ටච් කරලා in animation කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා slide up කියන එක දාගන්න. අපි දැන් play කරලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් logo එකයි අර සුදු පාට subscribe button තීරුවයි දෙකම එකපාර එනවා. ඒක දැන් මොනාරි පාරක් වෙනවා නම් ආයේ මේ in animation වල මෙතන මේ any speed එක අඩු වැඩි කරන්න පුළුවන්. හරි දැන් ඔයාලට පේනවා logo එක හරි ගානට එනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකට අපේ නම දාගන්න කියලා channel එකේ name එක. ඊට පස්සේ මෙන්න මේ layer කියන එක ටච් කරන්න. ඊට පස්සේ text කියන එක ටච් කරන්න. හරි මම දැන් type කරා මගේ channel name එක. ඊට පස්සේ මෙන්න මේ okay කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ අපේ channel name එක බලා ගන්න පුළුවන්. අපි මේකේ පළවෙනි මේකේ front එක වෙනස් කරන්න ඕනේ. ඔයාලට පේනවා මෙන්න මෙතන AA කියලා තියෙනවා. එන්න එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති front එකක් තෝරගන්න. මම එකක් තෝරගන්නවා. ඊට පස්සේ අපි මේකේ කලර් එකත් වෙනස් කරමු. මම black දා ගන්නවා.
ඊට පස්සේ අපි ආයේ මෙහෙම ප්ලේ කරලා බලන්න ඕනේ subscribe button එක කොතෙන්ද දෙන්නේ කියලා. ඊට පස්සේ දැන් මේ text එක ගන්න ඕනේ. මේ text එකත් අරන් ගිහලා හරි ගානට තියාගන්න. හරි text එකත් මෙන්න මෙහෙම තියාගත්ත පස්සේ මේ text එකට touch කරලා in animation වලට ගිහිල්ලා slide up කියන එක දාගන්න. ඊට පස්සේ අපි බලමු මේ දෙකත් ප්ලේ වෙනවද කියලා හරියට. logo එකයි text එකයි. අපි දැන් මේකට දාගන්න ඕනේ. ඒ කියන්නේ අන්තිමට ඒක පල්ලෙහාට යන විදිහට text එක පල්ලෙහාට යන විදිහට subscribe button එක පල්ලෙහාට යනවා වගේ. ඔයාලා මෙන්න මේක මේ සුදු පාට තීරුව දැන් කපලා අයින් කරන්න පුළුවන් වැඩි කොටස. ඊට පස්සේ මෙන්න මේ text ඒව එහෙම අදින්න. එතකොට අර ගානට එන විදිහට මේක ඇදලා තියාගන්න text එහෙම. දැන් ආයේ මේ text එක touch කරලා out animation කියන එක touch කරන්න. ඊට පස්සේ slide down කියන එක දාගන්න. ඊට පස්සේ අපි අර logo එකටත් ගිහිල්ලා out animation කියන එකට ගිහිල්ලා slide down කියන එක දාගන්න. දැන් අපි play කරලා බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් subscribe button එක හරියට play වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක export කරන්න. මේ උඩ ඊතලා තියෙන n එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට export කරන්න පුළුවන්. දැන් මේක export වෙනවා. හරි දැන් export වෙලා ඉවරයි. දැන් ඔයාලට මේක පුළුවන් green screen අයින් කරලා දාගන්න ඔයාලගේ වීඩියෝ එකට. මම හිතනවා ඔයාලා දන්නේ නැති කියලා green screen අයින් කරන විදිය. ඔයාලා දන්නේ නැත්නම් බලා ගන්න කොහොමද green screen අයින් කරන්න කියලා. දැන් මම ආයෙ අලුත් එකක් හදා ගන්නවා. මම දැන් ඔයාලට පෙන්නන්නේ මේ green screen අයින් කරන විදිය. මම නිකන් background එකක් තෝර ගන්නවා. background එකක් තෝරගත්තට පස්සේ මේ layer කියන එකට යන්න. ඒ layer කියන එකට ගිහිල්ලා ඔයාලේ හදපු වීඩියෝ එක හොයාගන්න subscribe button animation එක. හරි මම ඒක දාගත්තා. ඊට පස්සේ මේක ලොකු කරලා හදාගන්න. ඔයාලට ඕන size එකට. ඊට පස්සේ මෙන්න මේ chroma key කියන එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ enable කියන එක ඉස්සරහට tick එක on කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ green screen අයින් වුණා. කොළ පාට දැන් අයින් වෙලා තියෙන්නේ. මෙහෙම තමයි green screen එක අයින් කරගන්නේ. දැන් ඔයාලා දන්නේ නැති කොහොමද subscribe button animation එකක් හදන්නේ කියලා. මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ට දෙනගන්න share කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඔයා තමත් අපේ YouTube channel එක subscribe කළා නැත්නම් යටදී රතුපට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. සියලු දාටම සුබ දවස.